ඕනෑම ග්‍රැෆික් නිර්මාණය සඳහා 071-762-4615 අමතන්න. නව ජනාධිපතිවරයෙකු තෝරාපත් කර ගැනීම සඳහා නාම යෝජනා බාර ගැනීම අද පාර්ලිමේන්තුවේදී සිදු කිරීමට නියමිතයි. ජනාධිපති ධූරය සඳහා එක් මන්ත්‍රීවරයෙකුට වඩා නාම යෝජනා ඉදිරිපත් කළොත් හෙට පාර්ලිමේන්තුවේදී ජනාධිපතිවරයා තෝරාපත් කරගන්න ඡන්ද විමසීමක් පවත්වන්න සිදු වෙනවා කියලා පාර්ලිමේන්තු මහලේකම් ධම්මික දසනායක මහතා පවසා සිටිනවා. මේ වන විට ජනාධිපති ධූරය සඳහා වැඩ බලන ජනාධිපති අගමැති රනිල් වික්‍රමසිංහ වගේම විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස, ඩලස් අලහප්පෙරුම හා අනුර කුමාර දිසනායක කියන මන්ත්‍රීවරුන් නාම යෝජනා භාර දීමට නියමිතයි කියලා තමයි වාර්තා වෙන්නේ.